Hello, welcome to ITry again. Today we are here with a new series WebGoat. In this tutorial we guide you to install WebGoat server on your machines with the Java 16 version. So let's begin. අපි බලමු Standalone විදිහට WebGoat කියන මේ ප්‍රෝග්‍රෑම් එක ඉන්ස්ටෝල් කරලා රන් කරගන්නේ කොහොමද කියලා. So මුලින්ම අපි මේ GitHub link එකට යන්න ඕන. මේ link එක පල්ලෙහා අපේ වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා. So මෙතන තියෙන්නේ WebGoat program files ටික. මෙතන program එකේ introduction එක and installation instructions දීලා තියෙනවා. අපි install කරන්න යන්නේ මේ second method එකේ විදිහට. ඉතින් මුලින්ම WebGoat program එක run කරගන්න නම් PC එකේ Java version එක 15 above තියෙන්න ඕන. So මම පෙන්නන්නම් කොහොමද PC එකේ දැන්ට තියෙන Java version එක බලාගන්න කියලා. මුලින්ම මෙතනින් command prompt එක open කරගන්න ඕන. ඒකේ Java space dash version කියලා type කරලා enter කරපුවාම Java version එක පෙන්නනවා. So මෙතන පෙන්නන්නේ 1.8 වගේ Java version එකක් නම් ඒ කියන්නේ Java 8 version එක තමයි ඔයාලගේ PC එකේ දැන්ට තියෙන්නේ. එහෙමනම් ඔයාලා Java version 16 එක PC එකට install කරගන්න ඕන. ඒකට මේ link එකට යන්න ඕන. මේ link එකත් මේ වීඩියෝ එකේ description එකේ දාලා තියෙනවා. මෙතනින් ඔයාලගේ OS එකට අදාළ JDK එක download කරලා install කරගන්න ඕන. මගේ තියෙන Windows නිසා මම මේක download කරනවා. මේ විදිහට ක්ලික් කරපුවාම JDK එක download වෙනවා. මේක ඔයාලට normal software එකක් install කරන විදිහට install කරගන්න පුළුවන්. මම කලින් මේක download කරගත්ත නිසා දැන් මේක cancel කරන්නම්. Next ඔයාලා Java version 16 install කරගත්තට පස්සේ WebGoat latestම release එක මේ link එකෙන් download කරගන්න ඕන. මේ link එකට ගියාට පස්සේ මෙතන next කරපුවාම මේ තියෙන WebGoat version 8.1.0 කියන latestම release එක. මේකට ගිහිල්ලා මේ තියෙන WebGoat server and WebWolf කියන දෙක මේ විදිහට ක්ලික් කරලා download කරගන්න ඕන. මම කලින් download කරපු නිසා මේක cancel කරන්නම්. Next ඔයා ඒ download කරගත්ත files දෙකම එකම folder එක save කරගන්න ඕන. ඊළඟට මේ folder එකේ මේ විදිහට address bar එකේ cmd කියලා type කරලා command prompt එක open කරගන්න ඕන. ඊළඟට GitHub website එකේ තියෙන මේ command එක type කරගන්න ඕන. මම මේක copy කරගන්නම්. මෙන්න මේ විදිහට copy කරගත්ත command එක cmd එකේ paste කරලා දැන් අපි මේක run කරගමු. මෙතන WebGoat server 8.1.0 jar කියලා තියෙන්නේ අපි download කරගත්ත WebGoat file එකේ name එක. file name එක change කරනවා නම් command එක type කරද්දී මෙතන new file name එක type කරගන්න ඕන. දැන් මේක enter කරපුවාම WebGoat server එක මේ විදිහට process වෙලා run වෙනවා. So specially කියන්න ඕන WebGoat program එක run වෙන්න කලින් අපි PC එකේ internet connection එක disconnect කරගන්න ඕන. WebGoat program instructions වල මේ ගැන explain කරලා තියෙනවා internet connection use කරන්න එපා කියලා මේ program එක run කරන වෙලාවට. මොකද මේක run කරද්දී අපේ PC එක attacks වලට vulnerable වෙන්න පුළුවන් කියලා. ඉතින් මේ විදිහට started WebGoat කියලා වැටුණාට පස්සේ ඔයාලා web browser එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට localhost /8080/webgoat කියලා type කරලා enter කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට WebGoat program එක open කරගන්න පුළුවන්. So මෙතනින් register new user click කරලා new account එකක් හදාගන්න පුළුවන්. ඔයාලට මෙතෙන්ද කැමති username එකක් දෙන්න. මෙන්න මේ විදිහට WebGoat program එක දැන් run වෙනවා. දැන් ඔයාලට පුළුවන් මේකේ තියෙන SQL injection වගේ attacks ගැන tutorials examples කරලා බලන්න.
Hope you all successfully installed WebGoat version 8.1. We'll be here soon with our next tutorials, so stay tuned with us.